සුබ දවසක් සියලුම දෙනාටම මම අද ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ ඔයාලගේ වාහනයේ තියෙන එන්ජින් ඔයිල් නියමිත කාල සීමාවෙදී මාරු කිරීම වැදගත් වෙන්නේ ඇයි කියන එක පිළිබඳව තමයි අද මම වීඩියෝ එකෙන් කතා කරන්න ලෑස්ති වෙන්නේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා support එකක් දෙන්නයි කියලා ඉල්ලනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි අපි මුලින්ම බලමු ඔයිල් එකක් නිර්මාණය වෙලා තින්නේ කොහොමද කියන එක පිළිබඳව. එන්ජින් ඔයිල් එකක් හෝ ගියර් ඔයිල් එකක් නිර්මාණය කිරීමේදී බේස් ඔයිල් සහ ඇටිටියුඩ් එකතු කරනු ලබනවා. ඒ කියන්නේ මේ බේස් ඔයිල් තමයි සාමාන්‍යයෙන් එන්ජින් ඔයිල් එකකින් වැඩි ප්‍රමාණයක් අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය 70 ඉඳලා 80ක් විතර වෙනකම් මේ බේස් ඔයිල් තමයි ඔයිල් එකේ තියෙන්නේ. ඉතිරි කොටස ඇටිටියුඩ් වෙනවා. ඒ වගේම මේ බේස් ඔයිල් අපිට ප්‍රධාන වශයෙන්ම කොටස් දෙකක් දැක ගන්න පුළුවන්. බේස් ඔයිල් සහ සින්තටික් බේස් ඔයිල් විදියට අපිට මේවා ප්‍රධාන කොටස් දෙකකට බෙදන්න පුළුවන්. මිනරල් බේස් ඔයිල් කියලා අපි හඳුන්වන්නේ බොර තෙල් මගින් නිස්සාරණය කරනු ලබන බේස් ඔයිල් වලට. ඒ වගේම සින්තටික් බේස් ඔයිල් කියලා අපි හඳුන්වන්නේ විද්‍යාගාර තුල කෘත්‍රිමව නිෂ්පාදනය කරන බේස් ඔයිල් වලට තමයි අපි සින්තටික් බේස් ඔයිල් කියලා හඳුන්වන්නේ. ඒ වගේම මේ මිනරල් බේස් ඔයිල් වලට සාපේක්ෂව සින්තටික් බේස් ඔයිල් වල ගුණාත්මක භාවය ඉහළයි. නමුත් මේවා හැම එන්ජින් එකකටම යොදන්න පුළුවන් කියලා කියන්න බෑ. මොකද පරණ වාහන වල තියෙන එන්ජින් වල ඕරින්ස් වගේ ඒවා මේ සින්තටික් බේස් ඔයිල් වලට ගැළපෙන විදිහට නිර්මාණය කරලා නැත්නම් ඒ වල එන්ජිමට හානි සිදු වෙන්න පුළුවන්. හොඳයි අපි ඊළඟට බලමු ඇඩිටිව් කියන්නේ මොනවද කියන එක පිළිබඳව. ඇඩිටිව් කියන්නේ ඔයාගේ එන්ජින් ඔයිල් එකේ තියෙන ගුණාත්මක භාවය වැඩි කරගන්න අතිරේකව එකතු කරනු ලබන ද්‍රව්‍යයක්. මේ හේතුව නිසා ඔයාගේ ඔයිල් එකේ තියෙන කොලිටි එක වැඩි වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපිට ගන්න පුළුවන් ඔයිල් එක සාමාන්‍ය රත් වෙනකොට උකු ගතිය අඩු වෙනවා. නමුත් එන්ජින් ඔයිල් එකට එහෙම වෙන්නේ නැත්තේ මේවට එක එක වර්ගයේ ඇඩිටිව්ස් එකතු කරන නිසා. එතකොට මේ ඒ වගේම මේ ඔයිල් එකක් සාමාන්‍යයෙන් වතුර මිදෙන උෂ්ණත්වයේදී කියන්නේ සෙල්සියස් අංශක බිඳුවේදී මිදෙන්නේ නැහැ. ඒවට ගැළපෙන විදිහට ඇටිටියුඩ්ස් එකතු කරලා තියෙනවා. ඒ වගේම මේ ඇටිටියුඩ් යම්කිසි කාලයක් තියෙනවා. ඒ කාලයෙන් පස්සේ මේවල තියෙන ක්‍රියාශීලීත්වය අඩු වෙලා යනවා. අපි ඊළඟට බලමු ඔයිල් එකක් නියමිත කාල සීමාවෙදී මාරු කිරීම වැදගත් වෙන්නේ ඇයි කියන එක පිළිබඳව. එන්ජින් ඔයිල් එකකට යම්කිසි කාල සීමාවක් තියෙනවා මාරු කරන්න. ගොඩක් දෙනා හිතන් ඉන්නේ ඔයිල් එකක් ධාවනය කරන ලද කිලෝමීටර්ස් ගාණෙන් පමණක් ඔයිල් මාරු කිරීම ප්‍රමාණවත් වෙනවායි කියලා. නමුත් එහෙම වෙන්නේ නැහැ. මොකද මේ ඔයිල් එකක තියෙන රසායනික ද්‍රව්‍ය ඒ කියන්නේ ඇටිටියුඩ් යම්කිසි කාලයකින් පස්සේ මේවල තියෙන ගුණාත්මක භාවය අඩු වෙනවා. ඒ හේතුව නිසා මේ ඔයිල් අනිවාර්යෙන් යම්කිසි කාල සීමාවකදී මාරු කළ යුතුයි. මේක තීරණය කරන්නේ ඔයිල් නිෂ්පාදකයන් විසින්. මේ වලට සාමාන්‍යයෙන් මාස 6ක් අවුරුද්දක් ඒ වගේ කාල සීමාවල් දීලා තියෙනවා. එක එක ඔයිල් එකත් එක්ක මේක වෙනස් වෙනවා. අනිවාර්යෙන් ඒ කාල සීමාවේදී ඔයිල් එක මාරු කරන්න වග බලා ගන්න. එහෙම නැත්නම් ඔයාගේ එන්ජින් එකට යම්කිසි හානියක් වෙන්න පුළුවන් මේ ඔයිල් මාරු නොකිරීම නිසා. හොඳයි ඊළඟට මම කතා කරන්න ලෑස්ති වෙන්නේ ඔයාගේ වාහනයට භාවිතා කරන එන්ජින් ඔයිල් එක යතුරුපැද්ද එන්ජිමට භාවිතා කිරීම ගැටලුවක් වෙනවද කියන එක පිළිබඳව තමයි මම ඊළඟට කතා කරන්න ලෑස්ති වෙන්නේ. ඇත්තටම එහෙම භාවිතා කිරීම ගැටලුවක් වෙනවා. ඒකට හේතුව වෙන්නේ ඔයාගේ එන්ජින් එකේ කොටස් ස්නේහනය කිරීමට වෙනම එන්ජින් ඔයිල් නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම ගියර් බොක්ස් එක ස්නේහනය කිරීමට වෙනම ගියර් ඔයිල් නිර්මාණය කරලා තියෙනවා. නමුත් යතුරුපැද්ද එන්ජිමක ගියර් බොක්ස් එක ක්ලච් එක ඒ වගේම එන්ජිමේ තියෙන සියලුම කොටස් ස්නේහනය කිරීමට එකම එන්ජින් ඔයිල් එක තමයි භාවිතා කරන්නේ. මේ හේතුව නිසා වාහනයට භාවිතා කරන එන්ජින් ඔයිල් එක භාවිතා කරාම අර ඉතිරි කොටස් ස්නේහන කටයුතු 100%ක්ම නිවැරදිව සිදු වෙන්නේ නැහැ. ඒ හේතුව නිසා ඔයාගේ යතුරුපැද්ද එන්ජිමේ තියෙන කොටස් වලට හානියක් සිදු වෙන්න පුළුවන්. මේ හේතුව නිසා අනිවාර්යෙන් යතුරුපැද්දියට වෙනමම නිෂ්පාදනය කරනවා එන්ජින් ඔයිල්. මේ හේතුව නිසා ඔය අනිවාර්යෙන් ඔයාගේ එන්ජින් එකට අනිවාර්යෙන් යතුරුපැද්ද එන්ජින් එකට ඒ සඳහා නිෂ්පාදනය කරපු එන්ජින් ඔයිල් එක භාවිතා කරන්නයි කියලා කියනවා. හොඳයි යාළුවනේ මේ වගේම වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරලා like කරලා share කරලා support එකක් දෙන්නයි කියලා ඉල්ලනවා. එහෙනම් මම ගිහිල්ලා එන්නම්.